ඔන්න i5 10 gen PC build ඉල්ලපු අයට ගෙනාවා 10 gen gaming build එකක්. Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් අදත් අපි ඉන්නේ ඔන්න MD Computers. ඉතින් මේ අරන් ඉන්නේ ඔයාලට 2026 ඔන්න ජනවාරි මාසයේ තමයි පළවෙනි මාසේ කරන බිල්ඩ් සෙට් එක තමයි ඉතින් මේ අරගෙන ඉන්නේ. ඉතින් මේ වෙද්දි ඔයාලා දන්නවා RAM වල එහෙම සමහර Intel processors වල එතකොට මිල ගණන් ගොඩක් ඉහළ ගිහිලා තියෙන්නේ. ඉතින් ඕක ලබන අවුරුද්දේ මුල නැත්තම් මේ අවුරුද්දේ අග වෙනකල් වගේ තියෙනවා. ඉතින් graphic cards ඔන්න Nvidia ඉහළ දාන්න හදනවා. ඒ වගේම සමහර graphic cards graphic chips වල production නවත්තලා තිනවා. ඉතින් ඒක නම් මම හිතන්නේ නැහැ කවදාවත් ඉවරයි කියලා. මොකද Nvidia දැන් AI industry එක පැත්තට බර වෙලා තමයි ඉන්නේ. ඉතින් ඕවා මේවා මැද ඔයාලට ඔන්න offers එක MD එකෙන් හැමදාම build එකක් අරගෙන එනවා අපි. ඉතින් මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලනවානේ මේ Intel fans ලා සාමාන්‍යයෙන් AMD වලට යන්න කැමති නැහැ. සමහර අය දැන් අපි වගේ නම් AMD move වෙලා තියෙන. නමුත් සමහර අයට Intel ගොත් Intelම තමයි. ඉතින් ඒ නිසා ඔය 10 gen build එකක් ගොඩක් කාලෙක ඉඳන් ඉල්ල හිටියේ. ඉතින් ඔන්න i5 10 gen build එකක් තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක ඔන්න අපි build කරන්නේ මේ තියෙන Intel Core i5 10400 processor එක use කරලා. ඉතින් මේකේ 10400F එක නම් ඊට වඩා ටිකක් ලාභයි. රුපියල් 10000කින් 8000කින් වගේ ලාභයි. නමුත් ඒක ස්ටොක් නැහැ. ඒ නිසා onboard graphic උත් include වෙන processor එක තමයි මේ ගානට යන්නේ. Intel processors වල 10 gen එක කියන්නේ all processors 12 gen ඔය වගේ ඒවා ගොඩක් ගණන් ගිහිලා තියෙන්නේ. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් මේ වගේ range එකට තමයි දැන් මේක යන්නේ. ඉතින් ඔයාලා Intel fan කෙනෙක් නම් සාමාන්‍යයෙන් ඔයාට ඉතින් අර 12 gen එකට වගේ යන්නත් බැයි නම් මොකද ඒවයි motherboard පොඩ්ඩක් මීට වඩා මිලෙන් වැඩි. සමහරලාට ඉතින් DDR5 හදනවා RAM මෙහෙම අහස උසට. ඉතින් ඒ නිසා මේ build එක ගොඩක් හොඳයි. ඉතින් ඔන්න 10 gen උනත් බය නැතුව කූල් කරන්න අපි දානවා Golden Field H04 අපේ කූලරේ. ඉතින් CPU කූලරේ මේකට හොඳටම ප්‍රමාණවත් වේවි. ඔයාලට ටෙම්ප් එක බලා ගන්න පුළුවන් ගියාම. ඉතින් 3rd gen එකේ 4th gen එකේ ඉඳන් 10 gen එක වෙනකල් 12 gen උනත් දාලා තියෙන්නේ. බය නැතුව 12 gen power check කරලා තියෙන්නේ. කිසිම අවුලක් නැහැ. හොඳටම cooling එක දෙනවා. ඔන්න යාළුවනේ දැන් 10 gen වලටත් brand new motherboard ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ තියෙන්නේ MSI brand එකේ bomb right. ඉතින් bomb නෙමෙයි bomb MSI H410 chipset එකේ bomb කියන motherboard එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඕකේ ඔය ඒ දවස්වල ආවන තව RPG එකක් වගේ එකක් තියෙන ලකුණක් තියෙන motherboard එකක් ආව. බගදෙන එක නම් බසූකා. හරිද? මේ තියෙන්නේ bomb. ඉතින් මේක brand new motherboard එකක් විතර ගන්න පුළුවන්. ඉතින් use ගන්න ඕනේ නැහැ දැන්. ඉතින් ඔන්න MSI brand එකෙන්ම අරගෙන ඇවිල්ලා තිනවා. ඉතින් සාමාන්‍ය chipset එක ඔයාලා දන්නවනේ. ඉතින් 410 chipset එක RAM slot 2යි SATA 4යි. ඉතින් ඔය වගේ තමයි තියෙන්නේ. ඉතින් 11 gen processor පවා මේකට set කර ගන්න පුළුවන්. ඊළඟට මේකේ RAM විදියට මේ NetAC brand එකයි. මේ දවස්වල build වල ඔයාලා මේ brand එක ගොඩක් දකින්න ඇති. අර ඒකට හේතුව තමයි යාළුවනේ සාමාන්‍යයෙන් Corsair මීටර පොඩ්ඩක් මිලෙන් වැඩි. ඉතින් ඒ නිසා මේක අපි use කරනවා NetAC brand එකේ DDR4 3200 MHz RAM දෙකක් අපි මෙතනදී use කරනවා 8GB RAM දෙකක් 16GB වෙන්න. ඉතින් 16GB RAM දෙකක් වෙනද සාමාන්‍යයෙන් use කරනවා. ඉතින් දැන් එහෙම බෑ. ඉතින් මොකද එන ගාණක් වෙනවා 16GB RAM එකක්. ඔයාලට බජට් තියෙනවා නම් ඒ වගේ එකකට යන්න පුළුවන්.
ඊළඟට graphic card එක විතර මේ Zotac brand එකේ මෙන්න මේ GTX 1660 Ti graphic card එක තමයි use කරන්නේ. ඉතින් GTX පරම්පරාවේ අන්තිම card එක. ඉතින් තාමත් drivers එන Nvidia ලගේ GTX පරපුරේ තියෙන හොඳම card එක තමයි මේ use කරන්නේ. ඉතින් gaming වලට අද වෙනකල් ආපු games හොඳට play කරගන්න පුළුවන්. ඔය ඉන්දියානා ජෝන්ස් තමයි පොඩ්ඩක් ප්‍රශ්නයක් එන්නේ. මොකද ඒක ray tracing support කරන card වලට විතරයි වැඩ කරන්නේ. ඒ නිසා ඉතින් ඒක කරන්න දෙයක් නැහැ. සොලි තමයි. අනිත් cards අනිත් games ඔක්කොම මේකේ වැඩ කරනවා. ඉතින් මේක supply එකේ යාළුවා අපි brand new supply එකක් තමයි use කරලා තියෙන්නේ. මේක මේ මෙන්න මේ ANTEC Golden Field brand එකේ GPG 550 මේක fully modular supply එකක්. ඒ වගේම මේකට ratings තියෙන්නේ gold ratings තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් 550 වල අපිට bronze තාලයට බලා ගන්න පුළුවන්. gold ගොඩක් අඩුයි. නමුත් මේ brand එකේ මේ 550 watt supply එකටම gold certified කරපු එකක් තමයි ඉල්ල තියෙන්නේ. ඒ වගේම full modular. ඒ කියන්නේ ඔයාලට cable management වලට ලේසි supply එකට අදාළ ටික විතරක් attach කරගන්නයි තියෙන්නේ. ඉතින් අනවශ්‍ය ටික මේකේ pack කරගෙන තියාගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙලාවට set කරගන්න. ඉතින් මේකේ storage විදිහට ඔන්න use තමයි යාළුවනේ තෝරලා තියෙන හේතුව සාමාන්‍යයෙන් මේකට අපි මේ use කරලා තියෙන්නේ M.2 NVMe 512GB SSD එකක්. හරිද? මේක 512GB NVMe එකක්. මේකේ use එක සාමාන්‍යයෙන් එන්නේ 16500යි. මේකේ brand new එක සාමාන්‍යයෙන් 25000කට විතර වගේ ගානකට ගිහිල්ලා තිනවා. 1TB එකක් මම හිතන්නේ 50000ට ආසන්න ගානක තමයි දැන් යන්නේ. ඉතින් ඒ නිසා තමයි මේකට use set කරේ. ඔයාගේ budget එක ඔයා බලලා එක set කරගන්න. ඊළඟට කේසින් එක විදිහට ඉතින් හරිම වාසි කේසින් එක ඉඩ දෙන කේසින් එකක්. මේක මම ගොඩාක් බිල්ඩ් වල අරන් ඇවිල්ලාදී cloud reach කියන කේසින් එක. මේකේ ෆෑන් 3ක් එක්කම තමයි මේ 11000ට යන්නේ අලුත් කේසින් එකක්. ඉතින් තව ටික කාලෙකින් මේකේ මිල අනිවාර්යෙන් වැඩි වෙයි. මොකද MD එකෙන් මේක import කරනවා. ඒ වෙද්දී යාලා ඒක අර මාකට් එකට දාපු ගමන් කිව්වා තියෙන්නේ. බොහෝ විට ඉස්සරහට 15-16ක් විතර වෙයි. මොකද ඔයාලම පාවිච්චි කරලා බලනවා නම් experience එක දැනගන්න පුළුවන්. මේ ගොඩක් ඉඩ දින කේසින් එක ෆෑන් තුනකුත් එක්ක අනික කේබල් මැනේජ්මන්ට් වලට මාර ඉඩක් තියෙනවා. හීට් එක ඉන්ටේක් අවුට්ටේක් කරන්න හරිම ලොකු ඉඩක් තියෙනවා. උඩට ගහන්න පුළුවන් 240 සමන් 360ක් වුණත් ගහ ගන්න පුළුවන් normal ලේවයි. ආක්ටික් වගේ නම් බෑ. මේ නැත්තම් 240ක් ෂුවර් ෂොට් ගහන්න පුළුවන්. ඉතින් ගොඩක් ඉඩ දින කේසින් එකක්. ඉතින් ගණන් වැඩි වෙන්න කලින් ගන්න කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ. මේ වීඩියෝ එක කරන්න ජනවාරි අන්තිම මම මේක දාද්දි මොන වගේ තත්ත්වයක් වෙයිද දන්නේ නැහැ. ඉතින් පුළුවන් ඉක්මනට ඔයාලට ඒවම කරලා දෙන්න. එහෙනම් වෙනද වගේම කියන්න අන්තිමට assemble කරලා game එක play කරලා බලමු. ඉතින් MD computer සබ්ෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ game play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න. Pieces.
Let's get to the city and take care of Marco quick then. We got a sandy situation, Spider-Man. Let's move. Hey, MJ. Hey guys, you might want to get downtown fast. Swinging through Brooklyn. Jameson had you on the ground for the bugle? Still can't believe old Triple J is your new boss. Really loving the new regime. You'll whip him into shape in no time. So, what's up with Marco? Been years since our last showdown. According to witnesses, he was running down Broadway yelling nonsense. They say he seemed angry and paranoid, delusional. He just exploded. Man, hopefully we can calm him down. I've seen people lose control like this. Be careful. Good thing there too, Spider-Man now. Good luck. Thanks, MJ. Might need the new tech we've been cooking up too. No way. They're untested. Barely prototypes. But you brought them, right? No comment. We better get the Sandman quick. Come on, dude. We have to go. That arm looks dangerous. He's really lost it this time. We gotta stop him, quick. Maybe he's hungry. Should toss the big guy a snack. Forgot how much sand hurts. Let's send that debris right back to him. Open wide. What's the plan? Keep him busy. I got an idea. Oh, crap. Still angry after all these years, Marco? You should try yoga. Must be more of a Pilates guy.